විදුලි බිල 9000 එක 6000 කරනවා කිව්වා, 3000 එක 2000 කරනවා කිව්වා. 33කින් විදුලි බිල අඩු කරනවා කිව්වා. වරායේ බානකොට තෙල් මිල එක මිලක්, ජනතාවට විකුණනකොට තව මිලක්. එහෙම වෙන්න බෑ. එහෙම වෙන්නේ අධික බදු බර නිසා, ඉන්ධන මත බදු පටවන නිසා, ඇමතිවරයාගේ ඉඳලා නිලධාරීන්ට හොරකම, දූෂණය, වංචාව, කොමිස් මුදල, අල්ලස ක්‍රියාත්මක වීම. ඒ ඔක්කොම නතර කරනවා ඒක. වරායේ ගොඩ බාන මිලටම පාරිභෝගික ජනතාවට ඒ මිලටම තෙල් ටික ලබා දෙනවා ඒක. මොකද්ද වෙලා? කලාව නැග එන්නට විරාම ඒ දේ සිදු වෙනවා. හැදුවේ සිඳුකම් උඹලගෙන් ගැලවෙන්නට ජරාව මත නැංවෙන සමාජ පන්ති ක්‍රමය සභාව මැද පගාව ගැන හිනාව දැම්මේ උඹම සැමට සමය යුද නෑ කොන නෑ අයම ඇයි චීනට නයම බිකිනේ අපේ මුළු සමාජෙම ඇයි රටෙම හාල් රට පටවල රටෙම ගේන සමාජ.